රුපියල් 195 කොත්තුව වීඩියෝ එක ස්කිප් නොකර වෙනකම් බලන්න ඕනේ. හොඳේ හැමදාම නෑ හැම තැනකම නෑ. හෙලෝ ලව්ලීස් රුපියල් 195 හොඳේ. රොටි කෑලි ටිකත් සොෆ්ට් ඇන්ඩ් ස්මූත් ගුලි වෙලා බෙරි වෙලා ගල් වගේ ගතියක් නැත්තෙම නැත. දැවිල්ලත් හරි ගානට තිබුණා. අවශ්‍ය කරන හැම දෙයක්ම හොඳටම දාලා සුපිරියටම තිබුණා. වාව් ෂෆී බෝයි 195. ඔව් එකෙන් එකෙන්ම දැන් මම කියන්නේ නෑ 195 දීලා බඩ පැලෙන්න බඩ පිරෙන්න කන්න පුළුවන් කියලා. හැබැයි පොඩි බඩගින්නට කියාපු භාණ්ඩේ තමයි හොඳේ. කොත්තුව කොත්තුව වගේ රසට තියෙනවා. ගානත් ඕකේ. ෂෆී boy, where is the location? Enerammulla junction එකේම තියෙන කයිසර්ස් කැෆේ එක හරියටම චර්ච් එකට ඔපොසිට් හොඳේ. ට්‍රයි කරේ නැත්තම් ට්‍රයි කරලා බලමු ඔයාට කොහොමද කියලා අඩුපාඩු තිබ්බොත් කියා දෙන්න අපි ආසයි ඒවා හදාගන්න. Thank you so much for watching my video. පරිස්සමෙන් හොඳේ. බයි.